My finger like this. So actually අද මම මගේ Doritos shots හදන හැටි පෙන්වන්න යන්නේ. I have four flavors and one. ඉතින් මගේ Doritos shot එක හදන හැටි පෙන්වන්න යන්නේ. මම මේක පෝස්ට් ප්‍රොඩක්ට් එක කියන එකට මම කොහොමද මගේ බේසික් පැක් එක යූස් කරන්නේ මොනවද පාවිච්චි කරන, ඒ කියන්නේ තවත් one tip එකක් ඒක. ඒ මම මම හෙල්ති වේ තමයි මේ වෙලාව මේ දවස්වල ගන්නෙ. මම අර එක නිසා මම කියන නිසා that මම ගන්නවා හෙල්ති වේ ගන්නවා කියලා මම ගොඩක් සතුටු කරන්නේ නෑ. මොකද බබාට කිරි දෙන්න ඕනේ, සතුට කන්න ඕනේ. ඒ නිසා මම ඒකට අවශ්‍ය මේ ප්‍රෝටීන් තියෙන හැම දෙයක්ම බලලා මම කෑම ගන්නවා. මම ඒ වීඩියෝස් මොනවද කියලා ඉස්සරහට වීඩියෝ වලින් අප්ලෝඩ් කරනවා. අද අපි යමු කොහොමද ඩෙටොක්ස් ෂොට් එක හදන්නේ කියලා බලන්න. My ingredients. අද මං ඩෙටොක්ස් ෂොට්ස් ෆ්ලේවර්ස් හතරක් හදනවා වගේම ටේස්ටි ඩ්‍රින්ක් එකක් හදනවා. ඔක්කොම 5 days වලට හදන්නේ, වීක් එකේ Monday to Friday. ඉතින් පළවෙනි ඩ්‍රින්ක් එකට මං පාවිච්චි කරන්නේ කැරටුයි, ඔරෙන්ජුයි, ටර්මරිකුයි, පපායයි. ඒ වගේම කැරට්, ඊට පස්සේ ඔරෙන්ජ් දාලා තිනවා. දැන් ටර්මරික් දාගන්නවා. ඊට පස්සේ අන්තිමට පපාය දානවා. දැන් මේක හොඳට මික්ස් කරගන්න තියෙන්නේ වතුර පොඩ්ඩක් දාලා. ඉතින් මේ මට අර මැජික් කප් එකේ පොඩි එකේ හදන්න බැරි වුණා, ලොකු එකේ හැදුවේ මේ ගොඩක් වැඩි නිසා. ටර්මරිකුයි ඔරෙන්ජුයි කැරටුයි පපාය දාලා අපි ස්කින් එක ග්ලෝ වෙන්න, ස්කින් එක හයිඩ්‍රේට් වෙන්න ඔන්න ඩෙටොක්ස් ෂොට් එක හදාගත්තා. ෂොට්ස් වලට ඔයගොල්ලන්ට ඕන නම් ඇඩ් කරගන්න පුළුවන් මේකට සෝල්ට් චුට්ටකුයි පෙපර් ටිකකුයි. එතකොට දැන් මේ ෂොට් එක ඩෙටොක්ස් එක ගහන්න අමාරු නෑ. ඒකෙන් තවත් පොඩ්ඩක් අර සෝල්ට් රහයි මේ පෙපර් රහත් එක්ක මේ පොඩ්ඩක් පුළුවන්. හැබැයි අද මට අමතක වුණා මම මේක ඇඩ් කරනවා. දැන් ඊළඟ එකට ඒක ඇඩ් කරනවා. මේ තව ඊට අමතරව නැත්තම් නිකන් තමයි ගොඩක් වෙලාවට මේක මේ වෙන කන්ට්‍රීස් වල කට්ටිය හදලා දෙද්දි සෝල්ට් පෙපර් ඇඩ් කරනවා අඩුයි. නිකන් තමයි බොන්නේ. ඒක ඔයගොල්ලන් කැමති. ඊළඟට අපි හදමු සෙකන්ඩ් එක කියුකම්බර්, ග්‍රීන් ඇපල්, නිවිති, ජින්ජර් දාලා. මෙතන තියෙනවා නිවිති, ගර්කින්, ජින්ජර්, ග්‍රීන් ඇපල්. ඊට පස්සේ මේ විදිහට මික්ස් කරගන්න. ඔය වගේ බ්ලෙන්ඩ් එකක් නැති කට්ටියට නෝමල් බ්ලෙන්ඩ් එකේ හදලා වතුර චුට්ටක් ලාවට දාන්න පොඩ්ඩක්. ඊට පස්සේ හදලා මේ හොඳට මිරික ගන්න. තර්ඩ් ෆ්ලේවර් එකට කැරටුයි, බීට්රූටුයි, ජින්ජරයි, ලෙමනුයි ඇඩ් කරගන්නවා. ඔය විදිහට මික්ස් කරගෙන. දැන් මං වීඩියෝ එකක් කරන ගමන් ඉන්නේ. එතකොට ඔයා කියවන එක හරිද? මට එතකොට ඒකේ සවුන්ඩ්ස් කපන්න වෙනවා. අන්තිම ටේස්ටි ෆ්ලේවර් එකට වෝටර්මෙලන්, රෙඩ් ඇපල්, ඔරෙන්ජ්, ලෙමන් එකතු කරගෙන කලින් විදිහට බ්ලෙන්ඩ් කරන්න තියෙන්නේ. මේ තියෙන්නේ. මේ වල තියෙන බෙනිෆිට්ස් ගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් ස්කින් එක ක්ලියර් කරගන්න එතකොට බූස්ට් ඉමියුනිටි ඇන්ඩ් හෙඩේක් රිලීෆ්, එතකොට ඩීප් ස්ලීප්, ඒ වගේම හෙල්ති ගට්, එතකොට ඉම්ප්‍රූව් ස්කින් හෙල්ත්, එතකොට improve heart health and energy and hydrate skin. ඉතින් මේ වගේ ගොඩාක් ඔයගොල්ලන්ට තව බෙනිෆිට්ස් මේ ඩෙටොක්ස් ෆ්ලේවර්ස් හතරෙන්ම ගන්න පුළුවන්. අපි දැන් try කරලා බලමුද මේ එකක් try කරලා බලමු. හදාගත්ත. ඇත්තටම මේ එහෙම අවුලක්ම නෑ. හරිම බොන්න පුළුවන්. බොන්න ආස හිතෙනවා. පොඩ්ඩක්වත් අවුලක් නෑ ජින්ජර් ලෙමන් දැම්මට අමුතු ටේස්ට් එකක් තියෙනවා. හෙලෝ, දැන් ඉතින් අපි මේ ඔක්කොම හදාගෙන ඉවරයි. දැන් දවස් පහටම හදාගත්තනේ සන්ඩේ. ඉතින් එතකොට මේ තියෙන්නේ ග්‍රීන් වන් එක. එතකොට මං හිතන්නේ මේක හරිම අමාරුයි, ලේසි නැහැ. හැබැයි එහෙම හදාගත්තාම සතියටම ඉතින් ලේසි. උදේටයි දවල්ටයි එතකොට රෑටයි මේ තුන ගහන්න ඩෙටෝස් ෂොට් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේ මං කැමති විදිහට ෆ්ලේවර්ස් එකක් හදාගත්තේ. එතකොට මේකත් මම මේ අර්ලි මෝර්නින් නැගිට්ට ගමන් බොනවා. එතකොට මේක තමයි මගේ පෝස්ට් පාටම් වීක්ස් වල එක කොටසක් වෙලා තිබ්බේ. ඊට අමතරව පෝස්ට් පාටම් කට්ටියට විතරක් නෙමෙයි, මහත කට්ටියටද කෙට්ටු කට්ටියටද කියලා ඒක මේවයේ තියෙන ඔක්කොම දේවල් ස්කින් ග්ලෝ එකට තියෙනවා. එතකොට ස්කින් ක්ලියර් එකට තියෙනවා. බෙලි ෆැට් වල ඔය තියෙන ඔයිල් රෙඩියුස් කරන්න ඔක්කොම ඒවා ඔක්කොම තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ඇවිල්ලා හොඳ ඒවා. ඉතින් මේවා අර මහතද කෙට්ටුද එහෙම දෙයක් නැහැ. ජිම් යන කෙනෙක් වෙන්න ඕනෙත් නැහැ. ජිම් යන්නේ නැති කෙනෙක්ට වුණත් මේ ඔක්කොම මේවා හදලා ඔයගොල්ලන්ට බොන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට ස්කින් එකට ගොඩාක් හොඳයි, හෙයාර් එකට ගොඩක් හොඳයි, හැම දෙයකටම ඉතින් ගොඩක් හොඳයි. ඔයගොල්ලන් දැක්කනේ මම මේකට යොදාගත්ත දේවල්. ඉතින් ෆයිනලි ඔක්කොම හදලා ඉවරයි. එහෙනම් ඔයගොල්ලනුත් try කරලා බලන්න. බයි..